අවතායේ 44 වෙන්නේ කවදාවත් මලානික පෙතරේ යන්නේ උනක් වගේ මාරන්තික උන්ට කරදනක බොරු පර වචන දාලා කියන උඹේ රැප් බොක තේරුම බින්දුවයි නම්බුවයි බම්බුවයි ගැලපීම නැනි කොල්ල උඹයි උඹේ සින්දුවයි තේරුම් අරන් ඉන්නේ දැන් කාගේ තැටි බොව මම පාන උන්නේ රටේ තොටේ සමාජෙ වැඩි එන මානේ ලොපේ නිල යන්නේ ඉන්න මානේ හිතේ තියෙන ලොකු මානේ මිස වෙන්නේ අවමානේ තේරුම් ගන්න බැහැ ගැඹුරු වැඩි නිර්වාණේ ශනික කෝපයේ ප්‍රතිඵලයේ දුකයි අවසානේ සෝවාන් සකෘතගාමී අනාගාමී අරියත් බුදු ගුණ බුද්ධ ධර්ම රෞද විශ්ය තවම හිතිය විදිය නෙමෙයි යාළු ඉන්න විදිය වැදගත් හිත කය මනස පව් කාරයි කාගෙන් හැරුවත් මම ඇත්තයි කියන්නේ අවංක අම්මට විතරයි වෙන කවුරුත් අදාළම නැද මට මම විතරයි හිත රිදිලා ආදරේ තප්පිරියයි විශ්වාසෙ තප්පිරියයි මතු විතන පිරියයි හා ස්තුති දෙවි යන්නේ දුන්නට තව දවසක් පරිවාස හිරගේ බබල ඉන්න පිරිසක් සැලෙන්නේ එපා යාළු වෙනවා එක මොහොතක් වෙච්ච දේ තේරුම් අරන් යන්න අලු ගමන කාටවත් නොපෙනෙන්න නෙමෙයි තමන්ට දැනෙන්න කරන මිනිහා කියවන්නේ නෑනේ කාට තැහෙන්න හොඳ වෙය හැමදේම හොඳ පැත්ත දකින්න මම වැඩි පැත්ත දැකේ නැහැ මගේ මග හරිනේ මට ඕනේ නැති ප්‍රශ්න ඕනේ මනසට නිදහස මානසික ආතතියකින් නිතිය උඹේ හිස ආශාවෙන් නෙමෙයි සැපතින්නේ නිරාශාවේ රෑ ආකාශේ දිය බල මනෝලෝකේ පාවේ කිවිල යන්නේ මේ සූස්ති මතවස් මම වෙනසුනේ නෑ උනේ සමාජේ දුරස් මම මගේ පාරේ යද්දි වෙන්නේ පහරස් ප්‍රසිද්ධ වෙන්න කාටත් කලේ නෑ මගේ ආත්මය උගස් නකතාම තින්නේ ගේමේ කාට පදිරින නෑ කාට කඩේ යන්නේ නෑ මම කරන්නේ මට ඕන දේ මට අවදින්නේ නෑ කාට නවත්තන්න බෑ කලින් ඉන්නේ තම තුඩ බලට ලං වෙන්න බෑ තාක්ෂ මට හිට මරිනවත් ග්‍රෑන්ඩ් පාස් කෙසලත් කොළඹ මොකද වෙන්නේ ඩොන් කින්ට තරුක චපනන දුනියම පැතු යාළු ඉන්න කොළඹ වටේම කොළඹ කවදා හරි මැරෙන්නේ සැපේම තිබ අඩියක් ගන්නේ යන්නේ මට මිනිහ කඩු බෑගෙන සද්දේ ඇසරෙදි හිටියම කනත්තේ කොතනද මම වරද්ද ගත්තේ මම කොහොමද දන්නේ ඒ කාලේ මම නැමව තඳුරන්නේ නේව මම නෙමෙයි කලේ මොනවාද උම තමයි කලේ ඔළුව ඇතුලේ ඉන්න සතයි කරව ගත්තේ මගේ අවසන්ගත්තේ නැවුවෙදි සමවගත්තේ නැවුවෙදි කඳු පරදවල් තුන්නේ නැපල බුරදී එක පාර මගේ වගේ ඇවිදින්නේ කොහෙ බැස්ස කඳු පිටින් හොදන්නේ නාකපන්න වැස්සක් වගේ උම වෙනස් තියන්න පතුමක් කැස් ඉන්නේ අකිස්සේ ස්මෝක් අපිස්සුවක් පුරන හිටස් කාසා තුද වාසා විසි බැස්මක් එලි සමය විවට කළ බැස්මක් අතුර උල්ල පසට දැම හිස් බැස්මක් මම ජරාවක් නම් උඹලා නිල නැස්සන් නැති බැස් නැවිදින රැස් නැති නැදෙවියන් පොත්තල විතරයි දැක්කේ හත් පෙතිමා මගේ උන්ට විතරයි ගැම්ම දිලි සෙදිමා එරියන් කිව්වක මම පෙනියන් හැරෝම් ලක්ෂය පිළියම් දොල්ල හන්දිය එතනයි මුල්ල ඒකයි තමක් නැකාට බක්තිය කොල්ලම යරන් එන්න මල් වට්ටි රැප් සෙල්ලමට දාන යන්නේ පාටි වලංගුයි වන්දිය උඹලා පින කොච්චර සැර වුණත් කන්දිය තිමායාවේ දලුණු යුගය අවසන් විය සිංහසනේ මගේ ආයේ දයිවේ උතුරන්දිය මුල වල්ලේ නැති නිසයි කඩෝ දැම්මේ සිද්ධිය ඒකයි ආවේ කලවම් කොට්ටු කරලා තිබ්බ බිත්තිය ඉතින් දෙයි කරන්න එපා මට ඉර්දිය උඹලා මාව ගන්න ස්මෝකනේ මම මුගේ පිල්ලිය ආසින් පොළොන වැටුන්නේ මම වැටුනේ පොළොවේ මාසට ඇත්ත මේකයි ඇත්ත එද්දි බොරු තිරින් අහකට කරන දේවල් වලට කරුණ නැති දහසට පොළොන් ගන්නේ නැහැ තොටුන මගේ අහකට උකුණ තිරපු නැමේ මගේ සෙල්ලම මගේ කීම කරලා ඉවරයි දැන් නටම පුළු ජීවිතේම අමතක වෙලා